සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. ඉතින් ඔන්න අදත් ආවා වීඩියෝ එකක් අරගෙන. කියන්නේ වෙනදා කියන වීඩියෝ එකක් නම් නෙමෙයි. අලුත් දැන් ඉදිරියට එන අවුරුදු සමයට පොඩි ස්වයං රැකියා අදහසක් විදියට. ඉතින් ඔයාලටත් පුළුවන් මගෙත් එක්ක එකතු වෙලා මේකට සම්බන්ධ වෙලා පොඩිකට කීයක් හරි ගෙදර ඉඳන් හොයාගන්න. ඉතින් මේ තියෙන්නේ බේබි ෂෝට්ස්. මේ ෂෝට්ස් තියෙනවා, ආයෙ තියෙනවා බොටම් එක පොඩි අයට. ඉතින් පොඩි බබාලට තමයි මේක. ඉතින් පොඩි බබාලා ඉන්න අම්මලාටත් මේක හොඳයි බබාට පාවිච්චි කරන්න ගන්න. ඔයාලට ස්වයං රැකියාවක් විදියටත් හොඳයි. ඒ කියන්නේ 100ට 100ක්ම කොටන් එක අර හොඳම මැටීරියල් එකෙන් ගොඩාක් අඩු මිලට දෙන්නේ. ඔයාගේ මගේ මිල ඇහුවම තේරෙයි ඔයාලට ලොකු ෂොප් වල මේ වගේ ගණන් ඔයාලා දන්නවා. ඒ කියන්නේ බබාලට ගන්නව දන්නවනේ. ඉතින් එතකොට මේක බබාලට නිසා මේ හොඳම කොලිටි එකෙන් මහලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන ඕවර්ලොක් කරලා තියෙනවා හොඳට. හොඳම තත්ත්වෙන් මහලා තියෙන්නේ. අනිත් එක හොඳම මැටීරියල් එක මේ රෙද්ද. බබාලට හොඳම වර්ගය කියන්නේ දැන් හොඳම ෂොප් වල තියෙන වර්ගය තමා මේක. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ බබාට හරි ස්වයං රැකියාවක් විදියට කරන්න හරි මගෙත් එක්ක එකතු වෙලා කරගෙන යන්න. ඉතින් මම මුල ඉඳන්ම මේක ඔයාලට චුට්ටක් පෙන්නන්නම්. මේ තියෙන්නේ බොටම් එක. කියන්නේ ස්මෝල් සයිස් බොටම් එක. කියන්නේ මාස 4 5 වගේ බබාලට ඉඳන් අඳින්න පුළුවන්. මේ හරිම සනීපයි. හරිම ලස්සනයි කොලිටි. ආස හිතෙනවා දැක්කමත්. එතකොට මේ බොටම් එකක් වෙන්නේ 110යි. එකක් දෙකක් ගන්නවා නම් 110ක්. හැබැයි 10ක් කෑලි 10ක් ගන්නවා නම් ඔයාලට රුපියල් 1000ක් වෙන්නේ. හරිම ලාභයි. ඒ කියන්නේ මේක අතට ගත්තාම ඔයාලට තේරෙයි. එතකොට මේ තියෙන්නේ බොටම් එකේ මීඩියම් සයිස් එක. එතකොට මීඩියම් සයිස් එක වෙනවා 130ක්. එකක් 130ක් වෙනවා. මේකෙත් කෑලි 10ක් ගත්තොත් ඔයාලට 1200ක් වෙනවා. හරිම පහසු මිලට මේක දෙන්නේ. ඔයාලට අවුරුදු කාලෙට ස්වයං රැකියාවක් විදියට හරිම පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. මේ ලස්සන පාට ගොඩක් තියෙනවා. එතකොට මේකත් මාස 7 8 වගේ ඉඳලා අවුරුදු එකහමාර වෙනකන් වගේ අඳින්න පුළුවන් එක. එතකොට මේ තියෙන්නේ බොටම් එකේ ලාජ් සයිස් එක. ඒක වෙනවා රුපියල් 140ක්. එතකොට මේකෙත් කෑලි 10ක් ගන්න ඕන නම් ඔයාලට 1300ට දෙන්න පුළුවන්. එහෙම ගන්නකොට මේ පාට මික්ස් කරලා තමා අපි දෙන්නේ. එතකොට මේ තියෙන්නේ බබාලාට අර ෂෝට් එක වගේ එක. ඒ කියන්නේ කකුල පොඩ්ඩක් ලොකුවට තියෙන්නේ. ගෙදරට අඳින්නේ අර. එතකොට මේක තියෙන්නේ ස්මෝල් සයිස් එක. ඒක රුපියල් 120ක් වෙනවා. 10ක් ගන්න ඕන නම් 1100යි. කිසිම රස්නයක් නැහැ. හරිම සුව පහසු මැටීරියල් එකක්. කොටන් ගතිය හොඳටම තියෙන. මේ තියෙන්නේ මීඩියම් සයිස් එක. මීඩියම් සයිස් එක වෙනවා 130ක්. 10ක් ගන්නවා නම් 1200යි. හරිම ලස්සන පාට මේවා. දැක්කම ආස හිතෙනවා ඉතින්. ඊළඟට මේ තියෙන ලාජ් සයිස් එක, මේක 140ක් වෙනවා එකක්. 10ක් ගන්නවා නම් 1300යි. ගෙදර පාවිච්චියට නිතර, ඒ කියන්නේ ගමන් අඳින්නටත් මේක පහසුයි හරියටම. ඒ කියන්නේ පැම්පස් එක එහෙම දාලා හරිම පහසුවට බබාලට තියාගන්න පුළුවන්. මේකත් කෑලි 10ක් ගන්නවා නම් 1300ක් වෙනවා. ඉතින් ඔයාලට අවුරුදු කාලෙට පොඩි ස්වයං රැකියාවක් විදිහට තමයි මම මේක අද ගෙනාවේ. ඉතින් හිත හිත ඉන්නේ නැතුව පොඩි මුදලයි යට කරන්න තියෙන්නේ. ෂොප් වලට දාගන්න පුළුවන් ඔයාලගෙම තියෙනවා නම්. මහන කෙනෙක් නම් ළඟ පාත අයට දෙන්න පුළුවන්. පොඩි මුදලක් තියාගත්තට කමක් නැහැ. මොකද මේ බය නැතුව දෙන්නත් පුළුවන් හොඳම මැටීරියල් එක නිසා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා පොඩිවට පටන්ගෙන ඉස්සරහට යන්න කියලා. කවුරු හරි ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp එකක් දාන්න මට. ඉස්සරෝම පුළුවන් තරම් පොඩිවට පටන්ගෙන පොඩි මුදලක් යට කරගෙන පොඩ්ඩ පොඩ්ඩ ගොඩ නගා ගන්න try කරන්න ඔයාලා. ඒ කියන්නේ ලොකු මුදලක් යට කරගන්න නැතුව. ඉතින් ගෙදරට වෙලා ඉන්න කෙනෙකුට හොඳම අදහසක් තමයි ඇත්තටම මං අද ගෙනාවේ. පොඩ්ඩක් හිතලා බලලා පොඩ්ඩක් අදහසක් ගන්න. ඉතින් පොඩි හරි අදහසක් ඔයාලට ගත්තොත් තමයි ඇත්තටම මගේත් සතුට. ඉතින් අදට මම වීඩියෝ එක මෙතනින් නවත්තන්නම්. දිගටම මගෙත් එක්ක රැඳිලා ඉන්න කියලා ගොඩාක් ආදරයෙන් ඉල්ලනවා. මගෙත් එක්ක රැඳෙන ඔයාලටත් ගොඩාක් ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලාත් ආදරයෙන් ඉල්ලනවා. ආයි වීඩියෝ එකකින් හම්බෙනකන් අදට මම නවතින්නම්.